හොඳයි දැන් අපි බලමු අපි අඳගත්තු plan එක කොහොමද AutoCAD එකට export කරගන්න ෆයිල් වලට යන්න ෆයිල් වල තියෙන මෙන්න මෙතන export කියන එක export එකට ගියාට පස්සේ මෙන්න මෙතන උඩින්ම තියෙන CAD format කියලා CAD format වලට ගියාට පස්සේ මෙන්න මෙතන තව ටිකක් තියෙනවා මේ ටිකත් ඔයාලා බලන්න මොනවද මේ කියලා මෙතනින් මම DWG කියන එකට යනවා drawing එකට ගියාට පස්සේ මෙන්න මෙතනින් අපේ drawing එක පෙන්නනවා මෙතන තියෙන current view sheet only කියලා එතකොට මේ අපි දැන් open කරගෙන ඉන්න එක තමයි ඒ කියන්නේ ground level එක මම ground plan එක මේ open කරගෙන ඉන්නේ ඒක තමයි දැන් print කරන්න හදන්නේ හැබැයි AutoCAD වලදී layers හදන්න පුළුවන්. හරි. layers හදලා ඔයා වැඩ කරනවා කියලා ඔයාට මතක ඇති. එතකොට ඒ විදිහට වැඩ කරනකොට ඔයාට මේ layers වලට නම් දෙන්න ඕනේ. හරි ඔන්න මම AutoCAD ෆයිල් එක ඕපන් කරගත්තා. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙතන grid එහෙම ඕෆ් වෙලා තියෙනවා අපිට grid ඕන කරගන්න පුළුවන්. හරි එතකොට grid off කරගන්න plan හදන එක තමයි ලේසි. හරි. එතකොට මේකේ ඔයාලට වැටලා තියෙනවා දැන් ඔයාලට පේනවා ඔක්කොම drawings ටිකේ symbols ටික වැටලා තියෙනවා. ඊට පස්සේ line section වල වැටලා තියෙනවා. dimension line ඔක්කොම ටික මේකේ වැටලා. හරි දැන් ඔයාලට පේනවා මේකේ මම දැන් AutoCAD එකෙන් දාගත්ත dimension එක තමයි මේ තියෙන්නේ. හරි එතකොට ඒක 14:3යි. එතකොට අපි export කරගත්ත එකේත් 14:3යි. හරි එතකොට ඔයාලට තේරෙනවා හරියටම අපිට dimension එක හරියටම එනවා. එතකොට අපිට කරන්න තියෙන්නේ